ගෙදර ඉඳන් ටියුෂන් යන්න අපි යනවා ඔබ ළඟටම. දැන් ඔබට ඔබේ නිවසේ සිටම ඔබේ අධ්‍යාපන කටයුතු වඩාත් පහසුවෙන් සිදු කර ගැනීමට කුරුණෑගල සිත්පින් අධ්‍යාපන ආයතනය ඉතාමත් අංග සම්පූර්ණ ලර්නිංగ్ මැනේජ්මන්ට් සිස්ටම් එකක් හඳුන්වා දී තිබෙනවා. එහි ලියාපදිංචිය ඉතාමත් පහසුයි. පළමුව ඔබ වෙබ් බ්‍රවුසරේ www.sipwinonline.lk යනුවෙන් ටයිප් කර අපේ සිප්වින් ඔන්ලයින් වෙබ් අඩවියට පිවිසීමට ඔබට හැක. මෙහිදී ඔබට අපසු උසස් පෙළ, අපසු සාමාන්‍ය පෙළ, 6 සිට 9 දක්වා ශ්‍රේණි, 1 සිට 5 දක්වා ශ්‍රේණි යනුවෙන් කාණ්ඩ 4ක් තිරය දිස්වේ. මෙහිදී ඔබට අවශ්‍ය කාණ්ඩය ක්ලික් කර ඔබට අවශ්‍ය විෂය සහ ගුරුවරයා පහසුවෙන් තෝරාගත හැක. නමුත් ඒ සඳහා ප්‍රථමයෙන් ඔබට සිප්වින් ඔන්ලයින් වෙත ලියාපදිංචි වීම අනිවාර්ය වේ. ඒ සඳහා පහත පියවර අනුගමනය කරන්න. වෙබ් පේජයේ දකුණු පස කෙළවරේ All courses, About us, Contact us, Login or Register යනුවෙන් කාණ්ඩ 4ක් දිස්වේ. මෙහිදී කෙළවරම බටනය වන Login or Register බටනය මත ක්ලික් කරන්න. ඉන්පසු මෙතෙක් ඔබ ලියාපදිංචි වී නොමැති නම් තැඹිලි පැහැති Register බටනය මත ක්ලික් කරන්න. එහි ඇති පෝරමේ ප්‍රථමයෙන්ම ඔබේ ජාතික හැඳුනුම්පත් අංකය, ඔබේ පළමු නම, ඔබේ අවසාන නම, ඔබේ නිවැරදි විද්‍යුත් තැපැල් ලිපිනය. මෙහිදී ඔබ නිවැරදිම විද්‍යුත් තැපැල් ලිපිනය ඇතුළත් කිරීමට වග බලා ගන්න. එසේත් නොමැති නම් ඔබට ඔබේ ලියාපදිංචිය නිවැරදිව සිදු කිරීමට නොහැකිය. එම නිසා නැවත වරක් හොඳින් පරීක්ෂා කර ඔබේ නිවැරදි විද්‍යුත් තැපැල් ලිපිනය ඇතුළත් කරන්න. ඔබේ උපන් දිනය, ඔබේ නිවැරදි ජංගම දුරකථන අංකය, ලිපිනය, පදිංචි නගරය, සුදුසු මුරපදයක් සහ ඔබ එම ඇතුළත් කර මුරපදය නැවත රී-එන්ටර් කිරීමෙන් පසු රෙජිස්ටර් බටනය ක්ලික් කරන්න. මෙහිදී ඔබට ඊමේල් පණිවිඩ දෙකක් ලැබී ඇති අතර එකක් සිප්වින් ඔන්ලයින් වෙතින් සුබ පැතුම් පණිවිඩයක් වන අතර අනෙක Zoom වෙතින් ලියාපදිංචිය සඳහා ලැබෙන ඊමේල් පණිවිඩයකි. දැන් ඔබ නැවතත් ඔබේ වෙබ් බ්‍රවුසරේ www.sipwinonline.lk යනුවෙන් සටහන් කර ඔබ රෙජිස්ටර් වීමට යොදාගත් ඔබේ විද්‍යුත් තැපැල් ලිපිනය සහ මුරපදය ඇතුළත් කර ලොගින් වන්න. ඉන්පසු මෙවැනි තිරයක් ඔබට දිස්වේ. ඉන්පසුව සිප්වින් ඔන්ලයින් ක්ලාස්රූම් ලෝගෝ එක මත හෝ දකුණු පස ඉහළ කෙළවරේ All courses මත ක්ලික් කිරීමෙන් ඔබට අවශ්‍ය කාණ්ඩය, විෂය, ගුරුවරයා තෝරා ගැනීමට පුළුවන්. ඔබට අවශ්‍ය කාණ්ඩය උදාහරණයක් ලෙස GCE A-level මත ක්ලික් කරන්න. ඉන්පසුව ඔබට විෂයන් සහිත තිරයක් දිස්වනු ඇත. ඔබට අවශ්‍ය විෂය තෝරාගත් පසු ඊළඟට ඔබට ඒ සඳහා අවශ්‍ය ගුරුවරයා තෝරාගත හැක. ඔබට අවශ්‍ය ගුරුවරයා මත ක්ලික් කිරීමෙන් උසස් පෙළ අධ්‍යයන වර්ෂය හා ඔබට අවශ්‍ය කෝස් එක තෝරාගත හැක. දැන් ඔබට තිරය දිස්වන ආකාරයෙන් කොළ පැහැති ෆ්‍රී කෝස් එක මගින් නොමිලේ කෝස් එකක් ඔබට ලබාගත හැක. එමෙන්ම අනිකුත් කෝස් ලබා ගැනීමට ඔබට ගෙවීමක් කිරීමට සිදුවෙනවා. උදාහරණයක් ලෙස ෆ්‍රී කෝස් එක මත ඇති රතු පැහැති Pay for October බටනය මත ක්ලික් කිරීමෙන් එම නොමිලේ ලබා දෙන කෝස් එක ඔබේ My Courses වලට හිමි වෙනවා. සිප්වින් ඔන්ලයින් අපේ ඩිජිටල් පන්ති කාමරය ඔස්සේ live class, previous videos, schedule videos, resources, quizzes ආදී පහසුකම් රැසක් ඔබට හිමි වෙනවා. ලයිව් ක්ලාස් ඔස්සේ ඔබට Zoom හි සජීවීව පන්තිවලට සහභාගී වීමට හැකි අතර එමෙන්ම ප්‍රීවියස් වීඩියෝස් මගින් ඔබට මගහැරුණු පාඩම් නැවත නැරඹීමට හැකියාව ලැබෙනවා. එමෙන්ම ෂෙඩියුල් වීඩියෝස් මගින් පෙර පටිගත කළ වීඩියෝ ඉතාමත් ගුණාත්මකව නැරඹීමටත් රිසෝසර්ස් මගින් ඔබට පන්ති කාමරයලත් නිබන්ධන කට්ටල වඩාත් පහසුවෙන් භාගත කර ගැනීමටත් ක්විසස් ඔස්සේ ඔබට ඔන්ලයින් ක්විසස් වලට සහභාගී වීමටත් හැකියාව ලැබෙනවා. ඉතින් ඔබත් අදම සිප්වින් ඔන්ලයින් අපේ ඩිජිටල් පන්ති කාමරයට පිවිස මේ නව අත්දැකීම ලබාගෙන ඔබේ ඉදිරි අනාගතය ජය ගන්න.
තුකල් පුරෙන් ඇරහි ඔබ දිනන සිප්පින් ඔන්ලයින් මෙහෙයුම දැන්ම www.sipwinonline.lk වෙත පිවිසන්න. සිප්වින් ඔන්ලයින් නැනගුණ සුසඳී පරපුරක් උදෙසා.